පැය කීයක් විතර හෝද ගන්න ඕනේ? ඔය පැය 10ක් හොයා ගන්න ඕනේ, කෑල්ලක් පැය ගානක්. කෑල්ලක් පැය ගානේ. ඔය මස් ටික දිය වේ බං ඔහොම හේදුවොත් එහෙම. අර ඔය කන්න ගෙන ආවේ. මොකක් කියලා? ඒක වෙනම හෝද ගන්න. අර රෙදි ඇතුල් වෙනවා. ඒක වෙනම හෝද ගන්න. අපි මේකට පාවිච්චි කරන මේ ඩෙටෝල් නේ. ඩෙටෝල්. මස් හෝද ගන්න. මස් හොදන්න ඩෙටෝල් නේ. මේක පොඩ්ඩක් හිටපන්. මම හරි මස් කරි චුට්ටක් දානවා. මස් කරි පොඩ්ඩක් දාලා. මස් කරි පොඩ්ඩක් පොඩ්ඩක් කියලා අරුණ. මේකේ මස් කරි ඔහොම නෙමෙයි දාන්නේ. ඔය ටික බදිනවා. බැදපු මස් කරි යකෝ මේ. මේ ටික ඉඳලා සීසන් එක තියන්න. බැදලාද පැකට් එක දැම්මේ? මස් කරි දුන්නාම ඉතින් බැදලා ඉන්න. පිහියක් දියන්කෝ කපන්න. මේ ලූණු ටික රවුමට කපා ගන්න දරුවෝ. ඔව් ඔව්. කොහොමද එයා මං කරන්නේ? මට නින්දක් දාන්න ගියාම මෙතන හිටියාම මට බාර දියාම ඔක්කොම. රවුමට කපන්න. මේ අපි මුටත් කන්න දෙමු නේද? කොල්ලා කනවා. රවුමට කපන්න. කපන්න බැහැ නම් දෙන්න මං කපන්නම්. ඒ කාලේ පිරිසිදුකම අංක එක හොඳට හෝද ගන්න ඩෙටෝල් දාලා. ඔක්කොම එළවලු ඩෙටෝල් දාලා හෝදනවද? මල් මිරිස් ඩෙටෝල් දාලා තමයි හෝදලා තියෙන්නේ. ඒවා දාන්න එපා. ඩෙටෝල් එක වගේ ඇත්තේ ඈ? මේකෙන් දෙලොව කපන්න. මේ මූණ පේන්න කපන්නේ. ඔව් ඕකෙන් තමයි කපන්නේ. බෙල්ල කපන්න නෙමෙයි එළවලු කපන්න තියෙන්නේ. වැඩ කෑල්ලක් දාලා අතට පාගෙන ඉන්න. මේවද බං අපි කැපුවේ? රවුම්ද කපන්න ඕනේ ත්‍රිකෝණද මුද්දරම් පලන්ද? මුද්ද. මේ කෝණ කපලා ඉවත් කරන්න ඕනේ ඉස්සෙල්ලාම හරි. කෝණ කප ඕනිම කෙනෙක්ගේ ඕනිම කෑම බයෙන් බයෙන් කපන්න එපා රක් ගාලා කපන්න. පීය කැපෙන්නේ නෑ ඒකයි. ඔය හීනට කපන්න බා. හීනට කැපුවාම දිය වෙනවා බං. මාළු මිරිස් කරලා කන්න කපන්න පීය උඩින් බ්ලොක් කරලා තියන්න ඕන. ඔය ඇති ඔබ ගත්තා. ඔබ නෑ ඇත්ත මේ ඇතිලු. ඒකුත් දාලා. කජු මදද? මේ සුදු ලුණු බික්කක් මට ඕනේ අනේ පුච්චලා ගන්න. නෑ වුණත් සුදු ලුණු බික්කක් ඕනේ මට පුච්චලා ගන්න. මේ කජු මද. ලෙලි පිටින් දාන්නේ බං ඕක. ලෙලි පිටින් දැම්මම කපන්න බෑ හරියට. ඕක ඇමෙසන කලහන්කො පීයේ තියන්න ඕනේ නෑ මැන පිට තියලා දාලහන්කො. මට මේක කපන්න. මේ මේ පෙන්න මේක කපන්න මේ. මොකද්ද මොකද්ද කරන්නේ? කොන විතරයි ගැහුවේ. ටක් ගාලා ලිප පත්තු කරගත්ත කෑල්ලම ඉන්න බෑ මෙහෙම කරන්නේ. ඒ මේක ගිනි ගන්නවා මේ ටක් ගාලා යට කරන්නේ. ඔය වදින කෙල්ල නම් වාසිය. ඈ? ලිපේම පත්තු කරන ඊසි. ඒ මේ පසින්දු මේක ගිනි ගනි අයින් කරාම. අනේ කමක් නෑ ඇල්ලෝ. හොඳ එකක් පෙන්නන්න. හොඳ එකක් අර පෙන්නන්න. පාත් එක්ක ඔය රතු පාට එක දාපුවම ඉක්මනට ඇවිදෙනවා. හොඳට ඇතුල් කරන්න. පිඹිනවද? අර ගින්දරිය වගේ ඒ පිඹට පස්සේ පිඹින්න එපා නෙමුණා. අර ගින්දරිය වගේ පිඹාන්කො. ගින්දර සුට්ටයි ටක් ගාලා ඉවරයි. කියා ඉවර කරන්න එපා. මූ ගිනි කුඩු 100ක් විතර ගැහුවා. අර කලින් වීඩියෝ එකේ ඉක්මනට පත්තු කරා කිව්වා. ඒ බත් තියෙන්නේ කියන්නේ. ඒ දැන් මොකද කරන්නේ? සෝදාගත් කරපිංචා. කරපිංචා නැති ගෙයකින් ගෙයකින් ඒ මොනවද දාන්නේ? මොනවද? දැන් ඔතනින් එහා අපි දන්නේ නෑනේ. අපේ අම්මා චැනල් එක බලනවා. කරා කඩන්න බැරි වුණොත් මෙයා කරේට කියන්න ඕනේ. මේ දෙයි ගෙඩිය හොඳ ගෙඩියක් දාන්න. මේ මෙතන තියෙන ගෙඩිය? කොහොම ඇදලා තියෙන්නේ? ඉවරයි. බතයක් කියව තියාගන්න මම නිකන් ඉඳලා ආ බතයක් තිබිලානේ මං පණ දාගෙන තිබිලා තියෙන්නේ. ඒ බත ඒක මේ බත් නේද? ගින්දර පත් වෙන්නේ නෑ නේ ඔබ පිඹිනවා විතරයි. ටිකක් දාලා පත්තු ආ දැන් හරි. දැන් හරි දැන් හරි. යුරේකා යුරේකා මං කොහෙද දුම් කන්න වෙයි කියලා ගෑස් එක ගෙනාවේ නෑ. යුරේකා. ඔබ දන්නවද යුරේකා කියන කතාව හැදුනේ කොහොමද කියලා? ඈ? ඒක රජ කතාවක්. ඒ දැන් මොකද දැන් බෝ බෝල බෝල. ඔව් මේ මොනවද මේ? ඒ අය. සෝයාබීන් පැකට් එක අස්සේ. සෝයාබීන් කුඩු කරපුවා. එක දවසක් මෙහෙම සෝයාබීන් මේ කඩද්දි ෆිල්ම් එකක් බලන ටිකට් එකක් හම්බුණා මං. ඈ මුතු මාළිග අස්සේ මේ මේ දෙකත් මේක අස්සට දාලාම මේ ඒක අස්සට දාලා ලිපේ තියා. මෙන්න විසික් කළා පොලිතින් කෑලි දෙක. ඕනි. ඩස්ට්බින් එකට දාන්න. ඕනි. මේක ගිනි ගනී යකෝ මේ. ඒ තිතයි යකෝ ඒක. ලේ දාන්න. ඒව නෙමෙයි බං ඉතින් ඔය දාන්නේ. ඈ? මුළු කෑල්ල. ගෑල්ලා මේක දාන්න බෑ. අපි කැපුවෙත් නෑ මේ. තියෙන පරිප්පු ආ කැපුවේ නෑනේ. ඔයා කපුවේ? ඒ කපොම් බං මදි නැත්තම් ඌ. අනේ කපොම් බං. ආසල් ඒ කඩලා දෙන්න දෝ පොඩක් ගාලා. අනේ ඉතින් එපා එපා දාන්න. හරි ඔය ටික බැදෙන්න අරහන්කෝ. ඒ පොඩි පොඩි දේ කපලා දෙන්න. මොනවාද? හරි ඔය දාන්න. හරි. මේ ඉස්සෙල්ලාම මේකට අත දාලා මෙහෙම ටිකක් ගන්නවා හරිද? ඊට පස්සේ මෙහෙම ගන්නවා හරිද? මෙහෙම තියලා ඊට පස්සේ මෙතනින් ගන්න පොල් කට්ටක් අරගෙන අපේ දෑත බලය යොද ගන්න පුඩු පට්ටක් ඊට පස්සේ මොන හයිය උඹේද පොල් කට්ටේද? මගේ ලිපක් කවල ගන්න බෑ කయ్య නම් තියෙනවා. මොනවද දාන්නේ? මොනවා හරි දාන් ඇවිල්ලා මේ ප්ලාස්ටික් වගේ දෙයක් දැම්මත් ඉක්මනට ඇවිලෙනවා. හිටන්කෝ මාත් චිකන් කෑල්ල එක දෙන්න ෂොට් එක. එපා එපා මං චිකන් කෑල්ල එක දෙන්නගේ තරකට කනවා මං එක කෑල්ලක් කෑවේ නෑ. ප්‍රතිපත්තියක් තියාගනින්. මේ කවුද බං පොල් කටු මේ ඒ අපි ගොඩක් බැද්දනේ මාත් ඒක තමයි කල්පනා කරන්නේ. බං මුන් මේ මූ කනවා මේ ඉස්සරේ. අහවල් ඔෆ් කට් ඔෆ් කන්නේ චිකන්. මේ අර ටිකවත් ඔත අර වෙයි අර මොනවද දාන්නේ පස්සේ මේකට? තෙල් දාන්න. තෙල් දාපන්. බල්ලා පෑගෙනවා තව ටිකකින්. වැඩිය දාන්න එපා මේකට තියාගන්න තෙල්. හරිද? මම අර හෙට ගියානේ. අනේ දැන් සෝයා ටික දාමු බං මොන් කන්න දොස්තරට. නෑ නෑ ඒ දානවා දානවා එනවා. ඈ? මේක කලවම් කරාම පොඩ්ඩක්. වතුර දාමු. වතුර දාන්න එපා. වතුර දාන්න නේද? පොල් කිරි ටිකක් දෙන්න. ඔය පොල් කිරි ටිකක් දෙන්න. ඔව් කෙලින් කරාම හැලේ නැත්තම්. වීඩියෝ ගන්න එපා. පොල් කිරි ටිකක් දෙන්න. පොල් කිරි බලන්න බෑ තාත්ති. නේ ඊ අදමයි දැක්කේ මම. මේ තියන්. මේ පොල් කිරි නේ මේ මූ දන්නවකො නේ ස්වාමීන් වහන්සේ. හතර ගාන හීනීට ගා ගන්න. අරවත් ඉතින් ඕනේ. ඒ ටික මං ගන්න. නෑ මට පුළුවන්. මොන මගුලක්ද? වීඩියෝ කරන්න. ඔව් උස්සන්නේ නෑ. උස්සලා තියෙන්නේ. උස්සලා කෝල් එකේ ඉන්නේ. අම්මා. අය වීඩියෝ කරලා තියෙන්නේ. එයා මගේ ලිප නින්දා කියන්නේ. ඒ වටේ ගිනි තිබ්බද බං බටේ නෑ. බටේ ලිපේ තිබ්බද? පොල් මදි වෙයි බං. මේ දැවිලා මදි වෙයි මං කියන්නේ. නෑ නෑ අපි කෑල්ලක් කාලා බැලුවා අවුලක් වුණේ නෑ. අර සෙවල කෑල්ල මේවා දැනෙන් කරේ නිකන් මේවා වගේ කෑල්ල. ආ අතු ගන්න අතු ගන්න එක්කන්නේ. මම දැන් රෙඩි කරන්න විතරයි පුළුවන්. මේ මූ හොරෙන් කනවා මේ. පටන් ගත්ත වෙලේ ඉඳන් මූ කනවා. පටන් ගත්ත වෙලේ ඉඳලා කනවා. උඹ රෙඩි කරලා කුස්සිය.